මේ ලෙසන් එකෙන් කතා කරන්නේ මේ නිය කියන එක. නිය. නිය. නිය කියලා කියන්නේ මේ අමුවටම කියද්දී අසල කියන එක. නැත්තම් කිට්ටුව. කිට්ටුව. අසල. හොඳටම මේ අමුම අමු වචනේ තමයි ළඟ කියන එක. ළඟ. නැත්තම් කිට්ටුව. අසල කියන එක අර මේ පොතේ ලයින් එකක් නේද? පොතේ තියෙන එකක් තමයි භාවිතයේ අඩුයි. පොතට ආවේනික එකක්. නේද? කිට්ටුව නැත්තම් ළඟ තමයි අමු මම. වට්ටමු මේ දෙක. මේ අසල කියන එක නෑ එච්චර අර පොතට සීමා වෙච්ච එකක් තියෙන්නේ. රයිට් නිය. බලමු මේකෙන් හදන්නේ කොහොමද කියලා. වචනයක් අරගෙන අර ලේසියම විදියට තව වචනයක් ගන්න ඕනේ. මේ නිය එකට තව වචනයක් සෙට් කරමු. එතකොට ලේසියි. නිය එකට තව වචනයක් සෙට් කරලා බලමු කොහොමද හැදෙන්නේ කියලා. එතකොට වචන දෙක එහෙම ටික ටික එක්ස්පෑන්ඩ් කරගෙන යන්න පුළුවන්. රයිට් බලමු. නිය. නිය ළඟ නැත්තම් කිට්ටුව. නිය මී. නිය මී කියන්නේ මම. නැත්තම් මම මාව කියන එක නෙමෙයි. මෙතන මම. එතකොට මම ළඟ. මා ළඟ කියන එක. මා ළඟ කියන එක නැත්තම් මා ළඟ. මාසල. මගේ කිට්ටුව. අමුවටම කියද්දී මගේ කිට්ටුව. මගේ කිට්ටුව මේ. මගේ කිට්ටුව. වාඩි වෙන්න කියලා කියන්නේ. වාඩි වෙන්න මගේ ළඟ. මගේ ළඟ. මා ළඟ වාඩි වෙන්න කියලා කියනවා. ඒක තමයි අමුවටම near me. right. near him. near him. ඔහු ළඟ. ඔහු ළඟින් වාඩි වෙන්න. near him. ඉතලා මේක හදාගන්න බෑ. shape එකේ මේක හදාගත්තාම අනිත් ටික expand කරන එක තියෙන. දික් කරන එක. near me. මගේ ළඟ. මා ළඟ. near him. right. මොන ළඟ කියන එක. තව near the gate. gate to ළඟ. gate to ළඟ. පොතේ මොකද්ද තියෙන්නේ? gate to අසලව. ලිඛිත භාෂාවේ තියෙනා නේද? gate to අසල. ලිඛිත භාෂාවෙන්ම ලයින් එක ගහනවා නම් gate to අසල තමයි. එතකොට ඒක භාවිතේ නෑ. ඒක භාවිතා කරන්නේ නැහැනේ. කතා කරද්දිනේ අපි දවනේ ස්පෝකන් එකේදී. ස්පීක් කරද්දි තමයි ඕන වෙන්නේ. ඒකට near the gate කියලා කියන්නේ අමු තේරුම තමයි gate එක ළඟ. gate එක කිට්ටුව, gate එක ළඟ අන්න ඒ වගේ. හරි. gate එක අසල කියලා කියන්නේ ලිඛිත භාෂාවේ. තව බලමු. near මේ ළඟ කියන ඒවා ළඟ. දැන් බලමු කිට්ටුව කියලා කියන එකට near කිට්ටුව candy. near candy. නුවර කිට්ටුව. නුවර කිට්ටුව. හරි. කෝල් එකක් එනවා ඕද පොන් ආන්සර් කරනවා දැන් කොහෙද ඉන්නේ කියලා. එතකොට කියනවා near candy. නුවර කිට්ටුව. ඒගොල්ලෝ කොහෙද පදිංචි වෙලා ඉන්නේ? ගෑල්ලෝ කොහෙද පදිංචි වෙලා ඉන්නේ වගේ. near candy. නුවර කිට්ටුව. නුවර කිට්ටුව කියන එක right. තව near the temple. near the temple කියන්නේ පන්සල කිට්ටුව. පන්සල කිට්ටුව. පන්සල කිට්ටුව තමයි ඉන්නේ. we are අපි ඉන්නේ now දැන් near the temple. පන්සල කිට්ටුව. දැන් අර වාක්‍ය අදාගෙන අපුවට ගන්න. we අපි are ඉන්නේ we are in ඒ හරියේ කොහෙද near the we are near the temple. අපි ඉන්නේ now දැන් පන්සල කිට්ටුව. එහෙම අමුවට හදාගන්න. ඊට පස්සේ කතා කරගෙන යන්න පුළුවන්. පොඩ හදාගත්තා. right. near the liquor bar. ජනප්‍රියම near the liquor bar. liquor bar කියලා කියන්නේ liquor bar. ඉන්දියන් කාර්යයම කියන්නේ කොහොමද? liquor ආර් શબ્ද ගානේ. liquor bar වගේ. liquor bar තමයි ඒක. liquor bar එක කිට්ටුව. මම එයා නිතරම දකිනවා බාර් එක කිට්ටුව. යන්දාවට
Every evening I see him near the liquor bar. Liquor bar. ඒත් පොඩි ගතියක් තියෙනවා නේද ආර් ශබ්ද වෙන එකේ. ලිකර් ඉන්දියන් කාරේ හොයාගන්න ලේසි. ආර් එක ශබ්ද වෙනවා. මදර්, ෆාදර් අන්න ඒ වගේ. පොඩ වීඩියෝ අරන් බලන්නකෝ. ඉන්දියන් ටෝක් කරන විදිහ ඉන්දියන්ස්ලා. රයිට්. ඔන්න කිට්ටුව කියන එකට. තව එකක් තියෙනවා මේ ඒක මං කිය හරියේ කියලාගෙන හරියේ. මේ හරියේ. එතකොට එන්න මෙහෙම. නිය හිය මේ හරියේ කියලා එන්නේ එතකොට හරි මේ හරියේ නිය හිය මේ හරියේ නිය හිය මේ හරියේ අර හරිය කියද්දි වෙනස් වෙනවා ඒකට දෙන්නේ ඕවදයයි ඕවදය ඒක මම ලියන්නේ ඕවදය පාඩම ඇවිල්ලා මේ නිය හින්දා ඕවදය අර හරියේ නිය හිය මේ හරියේ තව හරිය කියද්දි near the bus stand නේ near the bus stand near the bus stand bus stand එක හරියේ නේ bus stand එක හරියේ near the bus stand අර shop එක කොහෙද තියෙන්නේ shop එක කොහෙද තියෙන්නේ IMAX කියලා කියනවා මේ IMAX එක කොහෙද තියෙන්නේ කියලා අහනවා එතකොට කියනවා near the bus stand එක හරියේ IMAX එක තියෙන්නේ bus stand එක හරියේ near the bus stand එක හරියේ කියන එකත් වෙනවා එතකොට මේකේ near එකෙන් හදාගන්න පුළුවන් අමු ලයින් තියෙනවානේ අමුවට ගහන්න පුළුවන් මේ ටික right දැන් මේවා ටිකත් අරගෙන වාක්‍යයක් කොහොමද එක්ස්පෑන්ඩ් කරන්නේ දික් කරලා ලයින් එක ගහන්න ඕනේ දැන් දික් කරලා ගහන ගේම මෙන්න මෙහෙමයි හරිද ඒකේ වාක්‍ය දෙක තුනක් කතා කරමු they were sitting near me කියලා කියනවා නැත්තම් she was sitting ඇය ඉඳගෙන හිටියා ඇය හිටියා වර්ස් කරේ හිටියනේ ඇය හිටියා sitting මෙන්න අර ගෙන කියන මූඩ් එක ගෙන කියන මූඩ් එක ing ෆෝම් එකේ ගෙන කියලා කියන ඇඳගෙන නාගෙන hina වීගෙන අන්න ඒ වගේ මරාගෙන හරි වරෙල්ලා ඒ වගේ නේ මරාගෙන ඒ වගේ she was sitting near me ඒකි වාඩි වෙලා හිටියේ අමෝටම කියන්නේ එයා වාඩි වෙලා හිටියේ මම ළඟ මල් ළඟ තමයි වාඩි වෙලා හිටියේ මල් ළඟ සීට් එක යන she was sitting near me ඔන්න ඒක right next one බලමු තව I was near her I was near her කියන්නේ මම හිටියේ ඒතකොට මම හිටියේ ඇය ළඟ අනිත් පැත්තට නේ මම හිටියේ ඇය ළඟ she was sitting near me ඇය ඉඳගෙන හිටියේ මල් ළඟ හැබැයි I was විතරයි මෙතන ගෙන කියලා නෑ මම හිටියේ කියලා එතකොට එන්නේ මම හිටියේ ඇය ළඟ අර sitting කැල්ල නෑ ඉඳගෙන හිටගෙන එහෙම මොකුත් නෑ හරි මම හිටියේ ඇය ළඟ තව කිට්ටුව කියන එකත් එකක් ගමු හරියේ කියන එකට හරි ඒකටත් මේ හරියට හරිනේ හරි ඒකටත් ගමු right කිට්ටුව they are living ඔවුන් ජීවත් වෙන්නේ ඔවුන් ඉන්නේ කියන එක නේ හැමෝටම කියන්නේ අපි කතා කරද්දී ජීවත් වෙනවා කියන්නේ නෑනේ living එකට ඒගොල්ලෝ ඉන්නේ near කැන්ඩි නේ ඉස්සෙල්ලා අපි කතා කරා කැන්ඩි right නුවර කිට්ටුව ඒගොල්ලෝ ඉන්නේ නුවර කිට්ටුව නුවරට මෙහාම නුවරට හැම වගේ අර කටුගස්සට හරිය වගේ ඉන්නවා they are living near candy they are living near candy නුවර කිට්ටුව අර FB එකේ පෝස්ට් එකනේ අපෝ මේ මොකද්ද මේ ටවුම ගෙවල් හදන්නේ නැහැ නේ කියනවා නේ කැන්ඩි නුවර ඉන්නේ කියලා නුවර කිව්වට කොහෙද ඉතින් නුවර ටවුන් එකේ ගෙවල් හදනනේ කියලා දාන්න නුවර ඉන්න කිලෝමීටර් 20ක් විතර මේ එතකොට නුවර තමයි කියන්නේ නේ right ඊට පස්සේ තව එකක් තියෙනවා his house is near the temple his
house is near the temple. නේ temple. පන්සල කිට්ටුව. නේ ඔහුගේ ගෙදර තියෙන්නේ his house. his කියන්නේ තියෙන්නේ near the temple. පන්සල කිට්ටුව. ඔහුගේ ගෙදර තියෙන පන්සල කිට්ටුව. ඒ මේ කිට්ටුව ළඟ හරිය කියන එකට හරිය කියන එකට දාලා හදන්න පුළුවන්. හරිය කියද්දී every evening I see him near the liquor bar. Every evening. හැම හැන්දෑවකම හැම හවසකම I see him මම ඔහුව දකිනවා. හරිද? near the liquor bar. liquor bar එකේදී දකිනවා. ඒ කියන්නේ බාර් එකේ හැම හැන්දෑවකම මට දකිනවා liquor bar හරිය. බාර් එක හරිය මම හැම අවසකම මිනිහා ඉන්නවා දන්නවා. ඉන්නවා දකිනවා. හැමදාම හැන්දෑවට කියන කෙනා මේකේ අමු සීන්. every evening කියලා කියන්නේ අර every හැම evening හැන්දෑවකම හැම හැන්දෑවක නෙමෙයි. සෑම අවසකම කියලා පොතේ එතකොට එනවා. හැමදාම හැන්දෑවේ මම මිනිහා දකිනවා liquor bar එකේ. මට දකින්න ඉන්නවා. නේ liquor bar එකේ ඉන්නවා මං දන්නවා දකිනවා කියන එක කියනවා. right. next one. හරි තව එකක් දාමු. I place my books near. I placed my book. මම ප්ලේස් කරා කියන්නේ තිබ්බ කියන එකට අමුවටම කියන්නේ තිබ්බා කියන එක. තිබ්බා. ප්ලේස් කියලා කියන ආයෙත් තියෙනවනේ අර ස්ථානය තැන කොහෙද තැන? where is the place කියලා කියන්නේ කොහෙද තැන? කොහෙද පොට්ටේ කියන එක ප්ලේස්. මෙතන ප්ලේස් කියලා කියන්නේ එතකොට verb එක. මම තිබ්බා. ප්ලේස් කරා ස්ථානගත කරා. ඔන්න නියම වචන ස්ථානගත කරා. පොතේ සීන් එක. අමු සීන් එක තමයි මේක තිබ්බා. I placed my book. මම මගේ පොත් තිබ්බේ near here මේ හරිය. මේ කිට්ටුව. near here. near here මේ හරිය. ඔන්න. near here කිට්ටුව. තව very often හැම තිස්සෙම නේ හැම තිස්සෙම නැත්තම් නිතරම I meet your friend near the bus stand. I meet your friend near the bus stand. bus stand එකේදී හැම නිතරම මම ඔයාගේ යාළුවව දකින්නවා කියන එක ඕන ඕකේ තියෙනවා. තව එතකොට මේකේ තියෙනවා ලෙන්ගතුයි සමීපයි කියන අයිඩියා එකකුත් තියෙනවා. මෙන්න එක ටිකක් අමුතුයිනේ. නිය එකේ ලෙන්ගතුයි නැත්තම් සමීපයි කියන එක නිය එකේ නේද? බලමු මේකේ වාක්‍ය දෙකක් කතා කරමු. සමීපයි නැත්තම් ලෙන්ගතුයි කියලා. She is near my heart කියලා කියනවා. She is near my heart. She is near my heart කියලා කියන්නේ අය මට ඉතා සමීපයි ලෙන්ගතුයි කියලා කියනවා. නේ? She is near my heart. මගේ හදවතට කිට්ටුව ඉන්නේ කියන එක. ඇය ඉන්නේ කෑලි මේව කඩලා ගත්තා මාර සීන් එක. ඇය is ඉන්නේ near කිට්ටුව නැත්නම් අසල ළඟ my heart මගේ හදවත ළඟ. පැත්ත කියෙන්නේ නැද්ද නේ? මේ හරිය වගේ ඇති. හරි මේකේ අමු තේරුම තමයි එයා මට ගොඩාක් සමීපයි. තාම ලෙන්ගතුයි කියන එක තමයි මේ තියෙන්නේ. She is near my heart. හොඳ අර මේ free words එකක්. නිසදසක් නේ free words ඒකට ගන්න පුළුවන්. free words. නිසදසක්. She is my near heart. She is my near heart. Right. Always I was near her heart කියලා දැම්මුවොත් always මෙහෙම තිබ්බොත්
always, always I was near her heart. Count. Always නිතරම I මම was සිටියේ near කිට්ටුව නැත්නම් සමීපව ලෙන්ගතුව her heart ඇගේ හදවතට. එහෙමනේ ඉන්නේ. එතකොට ඔගේ අමුම ලයින් එක තමයි අර නිතරම මම හිටියේ ඇයට සමීපව කියලා කියනවා. නිතරම මං හිටියේ ඇයට සමීපව. ඒ වුණාට she left me. She left me මාව දාලා ගියා නේ. Always I was near her heart, but she left me. ඇය මාව දාලා ගියා නේ. She was left me. ඇය මාව දාලා ගියා කියලා කියනවා. මාව දාලා ගියා නැත්නම් ඇය දාලා ගියා. I was near her heart. She left me. මන් දාලා ගියා. අවසාන ප්‍රතිඵලනේ ෆයිනල් රිසල්ට් එක. රෝට් තමයි. right තව ලෙන්ගතු ඉන්නවා කියන එකට my son is near my heart. My son is near my heart. මේ වගේ. My son is near my heart. මගේ පුතා මට ගොඩාක් සමීපව ඉන්නවා. ලෙන්ගතුයි කියන එක. ලෙන්ගතුයි. සමීපයි කියන එක. ලෙන්ගතුයි කියන එක තමයි near එකෙන් එන්නේ. 아무තු ලයින් එකක් වගේ නේද? ළඟයි කියන එක. heart එකට ළඟයි. heart එකට ළඟයි කියන්නේ ලෙන්ගතුයි සමීපයි කියන එක. බැඳී. ඔක තමයි near එකේ සීන් කෝන් එක. ඒකට අමුවට ගන්න ඔක්කොම ඔකේ ලයින් කරලා තියෙන්නේ. අර පොතට එහා ගියපු පොතේ වචන වලට එහා ගියපු අමු ලයින් එක ඔක්කොම දාලා තියෙනවා. ඉතින් හොඳට අල්ලගෙන ප්‍රැක්ටිස් කරන්න. එතකොට පුළුවන්. right. bye for now.